ආයුබෝවන් කට්ටියටම. අද මම මේ වගේ වීඩියෝ එකක් කරන්න හිතුවේ ඔයාලට මගේ චැනල් එක ගැන කියන්න. මගේ ඩගිය චැනල් එක. ඒක ඇත්තටම මං පටන් ගත්තේ මං ටෙක් යන කාලේ. මේ ඔය පොඩි පොඩි ප්‍රැක්ටිකල් වීඩියෝස් අරවා මේවා දාන්න. ඒ වගේ ඔය ස්පෙෂල් දේවල් දාන්න. ඉතින් මේ කොහොම හරි ඉතින් ඒ වගේ ඒවත් දැම්මා. ඔය වීලොග් අරවා මේවත් ඉතින් දැම්මා, ජොලියට වගේ තමයි දැම්මේ. ඉතින් මතක සටහන් මේවා කරන්න. ඉතින් දැන් මේකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා එහෙම ඉතින් 3500 පහු කරලා තියෙනවා. ඉතින් මේ මං ඉතින් වීඩියෝ දානවා. මං මේ වගේ වීඩියෝ එකක් කරන්නේ මේ පළවෙනි වතාවට. අද මේ අනුරාධපුරේ ඇවිල්ලා ඉන්නේ. මේ රුවන්වැලි සෑය ගාව තමයි ඉන්නේ. ඔයාලත් ඉතින් මගේ චැනල් එකට සපෝට් එකක් දෙනවා නම්, මගේ වීඩියෝස් බලනවා නම් බලලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. මේ පොඩි පොඩි වීඩියෝ තමා දාන්නේ ඉතින්. ඒක ඇත්තටම විනෝදයට කරන දෙයක්. මේ පුළුවන් සපෝට් එකක් දෙන්න. Thank you.